රජයේ නිල වෙබ්අඩවි කිහිපයකට අද උදෑසන සයිබර් ප්‍රහාරයක් එල්ල වී තිබෙනවා. සෞඛ්‍ය අමාත්‍යාංශය සහ රජරට විශ්වවිද්‍යාලයේ නිල වෙබ්අඩවියට මෙන්ම ශ්‍රී ලංකා චීන තානාධිපති කාර්යාලයේ වෙබ්අඩවියට සයිබර් ප්‍රහාරයක් එල්ල වී ඇති බව ශ්‍රී ලංකා ගුවන් හමුදාව පවසනවා. කෙසේ වෙතත් මේ වන විට එම වෙබ්අඩවියන් යථාර්ථයට පත් කර ඇති බවයි වාර්තා වන්නේ. ගුවන් හමුදා මාධ්‍ය ප්‍රකාශක ගෲප් කපිතාන් දුෂාන් විජේතිලක මහතා කියා සිටියේ අද උදෑසන එල්ල වූ මෙම සයිබර් ප්‍රහාරය සම්බන්ධයෙන් ගුවන් හමුදා සයිබර් ආරක්ෂක අංශය ශ්‍රී ලංකා පරිගණක හදිසි ප්‍රතිචාර සංසදයට දැනුම් දුන් බවයි.